Hi guys, හැමෝටම සුබ දවසක්. ඉතින් ඔන්න මේ වීඩියෝ එකේදී අපි තවත් ඉන්ටරෙස්ටිං ටොපික්ස් ටිකක් කතා කරනවා 3D ආටිස්ට් කෙනෙක් වෙන්න ඉන්න ඔයාට. ඉතින් කව එක දැක්කහම ඔයාට තියාගන්න පුළුවන් අද අපි මොන වගේ දේවල් ගැනද කතා කරන්න හදන්නේ කියලා. ඔයාට එක්ස්පීරියන්ස් තියෙන කෙනෙක් වුණත්, ඔයාට එක්ස්පීරියන්ස් නැති කෙනෙක් වුණත්, කොහොම වුණත් ඔයා 3D ආටිස්ට් කෙනෙක් වෙන්න නම් ඉන්නේ, වැඩ කරන ගමන් නම් ඉන්නේ. ඔයාට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි. ඉතින් අද අපි කතා කරනවා ඔයා වැඩ කරන්න ඕන, ඔයා වැඩ කරනකොට ફોකස් කරන්න ඕන පැති 10ක් ගැන. ඉතින් මේ වගේ දේවල් ඔයාට මේ වීඩියෝ එකේ අවසානයේ වෙනකන් අහන්න පුළුවන්. ඉතින් කවුරු හරි කෙනෙක් මේ වීඩියෝ එක නම් මගේ channel එකේ පළවෙනි පාරට බලන්නේ. ඉතින් මීට කලින් මම ගොඩක් Blender ගැන වීඩියෝස් අප්ලෝඩ් කරලා තිනවා. ඒ වගේම මම අන්තිම පාරට වීඩියෝ එකක් අප්ලෝඩ් කරලා තිනවා. කොහොමද 3D වලින් මුදල් උපයන්නේ කියන එක, මුදල් උපයන්න පුළුවන්ද කියන එක. ඉතින් ඒක ගැනත් මම ගොඩක් විස්තර කතා කරලා තියෙනවා. ඒ වීඩියෝ එකත් ඔයාට බලන්න පුළුවන්. ඉතින් ඕනම දෙයක් අපි අලුතින් ඉගෙන ගන්නකොට ඔයා අනිවාර්යයෙන්ම ඔයා ඉගෙන ගන්න හදන සබ්ජෙක්ට් එක ගැන රිසර්ච් එකක් කරන්න ඕනේ. මේක තමයි පළවෙනිම දේ. ඉතින් 3D ඉගෙන ගන්න හදනකොට ඔයා මුලින්ම කරන්න ඕනේ මේක ගැන දැනට මොනවද අන්තර්ජාලයේ තියෙන තොරතුරු, මේක කොයි විදිහට හැදිලා තියෙන, මේ සබ්ජෙක්ට් එකේ මොනවද තියෙන වැලියුස් කියන දේ, මෙන්න මේ බේසික් දේවල් ටික ගැන ඔයා රිසර්ච් එකක් කරන්න. ඒ කියන්නේ 3D කියන සබ්ජෙක්ට් එක මොකක්ද, 3D වලින් අපිට මොනවද කරන්න පුළුවන්, රයිට්? එතකොට මේ සබ්ජෙක්ට් එක ඉගෙන ගත්තට පස්සේ මට මොනවද තියෙන ඔපචුනිටි. දැන් උදාහරණයකට ගත්තොත් ඔයා මේක ඉගෙන ගන්නේ යම්කිසි විදිහකින් ඔයාගේ ස්කිල් එකක් ඩෙවලොප් කරගෙන ඒ ස්කිල් එක හරහා යම්කිසි මුදලක් උපයන්න. හරි? ඔයාගේ ආත්ම තෘප්තියට වගේම ඔයා ඒ කරලා සතුටු වෙන දේෙන් ඔයා මුදලක් උපයන්න තමයි මේ දේ කරන්නේ. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයා කරන්න ඕන දේ තමයි ෆන්ඩමෙන්ටල්ස් කියන දේවල් හරියට ඉගෙන ගන්න එක. ඉතින් මේ දේවල් ඉගෙන ගන්න අන්තර්ජාලයේ මේ වෙනකොටත් ගොඩාක් ඔපචුනිටිස් තියෙනවා. ඒ කියන්නේ ගොඩක් අවස්ථා තියෙනවා. සිංහල භාෂාවෙන් වගේම ඉංග්‍රීසි භාෂාවෙනුත් ඔයාට ඕන තරම් කන්ටෙන්ට්ස් හොයාගන්න පුළුවන්. ඔයා Blender වගේ ඉගෙන ගන්න කෙනෙක් නම් ඔයාට පුළුවන් මගේ YouTube channel එකේ තියෙන fundamentals ටික ඔක්කොම බලන්න. හැබැයි මතක තියාගන්න ඔයා මේ 3D කියන subject එක software එකක් ඉගෙන ගන්නවා කියලා හිතන්න එපා. මොකද මේ 3D කියන subject එක සහ software එකක් ඉගෙන ගන්නවා කියන එක දෙකක්. එතකොට 3D කියන දේ අපිට practically කරන්න හදලා තියෙන softwares ගොඩක් තියෙනවා. Blender, Cinema 4D, Maya ඔය වගේ ගොඩක් 3D softwares තියෙනවා. ඔයා සබ්ජෙක්ට් එක, ඒ කියන්නේ 3D කියන දේ ඉගෙන ගන්න එක වෙනම දෙයක්. ඒ වගේම ඔයක කරන්න අවශ්‍ය කරන ටූල් එක ඉගෙන ගන්නවා කියන එක වෙනම දෙයක්. මේ දේවල් පටල ගන්න නැතුව ඔයා හරියට ෆන්ඩමෙන්ටල්ස් ටික කවර් කරගන්න එක තමයි ඔයා පළවෙනියෙන්ම කරන්න ඕනේ. ඔයා පළවෙනියෙන්ම මේ වගේ බේසික් දේවල් ටික ඉගෙන ගත්තට පස්සේ, ඔයා ටික ටික ප්‍රැක්ටිස් කරන්න ගත්තට පස්සේ ඔයා ඊළඟට ફોකස් කරන්න ඕන දේ තමයි කොහොමද හරියට ටොපොලොජි එක තියාගන්නේ කියන එක. මේ ටොපොලොජි කියන එක 3D මොඩලින් කරනකොට ගොඩක් වැදගත් දෙයක්. ගොඩක් හොඳ ආටිස්ට් කෙනෙක් වෙන්න නම් ඔයා මෙන්න මේ ටොපොලොජි ක්ලීන් කරගෙන ඔයාගේ මොඩල් එක පිරිසිදුව තියාගන්නේ කොහොමද කියන එක ඉගෙන ගන්න ඕනේ. ඉතින් මේක ගොඩක් වැදගත් ඔයා ඇනිමේෂන් වලට මොඩල් හදනකොට. විශේෂයෙන්ම ඔයා හියුමන් මොඩල් එකක්, එහෙම නැත්නම් ඇනිමල්, ඒ කියන්නේ සතෙක්ගේ මොඩල් එකක් එහෙම හදනකොට සාමාන්‍යයෙන් මේ නැවෙන තැන් තියෙනවා, අතපය, කකුල් වගේ දේවල්. ඉතින් සාමාන්‍යයෙන් අපි හිතමු කුරුල්ලෙක් ගත්තොත් එයාගේ පිහාටු නැවෙන තැන් වගේ දේවල්. අන්න ඒ වගේ තැන්වල ටොපොලොජි එක හරියට තිබෙන්නේ නැති වුණොත් මේ දේවල් වියර්ඩ් විදිහට වෙනස් වෙන්න ගන්නවා ඇනිමේෂන් කරනකොට. ඉතින් මෙන්න මේ දේවල් ගැන ගොඩක් හොඳ නොලෙජ් එකක් ඔයාට තියෙන්න ඕනේ. ඉතින් මේ නොලෙජ් එක ගන්න නම් ඔයා අනිවාර්යයෙන්ම ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ඒ වගේම ඉන්ටර්නෙට් එකේ අනිත් එක්ස්පර්ට්ස්ලා දාලා තියෙන වීඩියෝස් ගැන බලන්න ඕනේ. ඉතින් පුළුවන් තරම් ටෙක්නික්ස් හොයාගෙන ඔයා දිගටම ප්‍රැක්ටිස් කරන එක තමයි කරන්න තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම ඔයා දෙවෙනි කාරණාව විදිහට ඔයා ફોකස් කරන්න ඕනේ මෙන්න මේ ක්ලියර් ටොපොලොජි එකක් එක්ක කොහොමද මොඩල් එකක් ෆයිනල් කරන්නේ කියන එක. හරි. ඉතින් දැන් අපි කාරණා දෙකක් ගැන කතා කරමු. දැන් අපි යමු තුන්වෙනි කාරණාව. මේක ගොඩක් වැදගත් කාරණාවක්. ඉතින් මම දැකලා තියෙනවා ගොඩක් අයගේ නිර්මාණ ඒගොල්ලෝ මොඩලින් පැත්ත හොඳට ටොපොලොජි ක්ලීන් එකේ කරලා, නමුත් මේ මම දැන් කියන්න හදන කාරණාව යම්කිසි දුරකට ඒගොල්ලෝ අසාර්ථක වෙලා තියෙනවා. ඒකත් එක්ක. ඇත්තටම අපි මේ කතා කරන්නේ 3D ඉගෙන ගන්නවා නම් අපි ඊළඟට අවධානය දෙන්න ඕනේ වැදගත් මාතෘකාවක්.
මේක තමයි ලයිටිං කියලා කියන්නේ. ඉතින් මේ හැම දෙයක්ම එකතු කරලා අපි කරන මොඩල්ස් හැම දෙයක්ම එකතු කරලා අවසානයේ අපි සම්පූර්ණ සීන් එකක් විදියට හදලා මේකට අපි ලයිට් ඇඩ් කරන්න ඕනේ. එතකොට තමයි ෆයිනල් අවුට්පුට් එක අපිට ලස්සනට බලා ගන්න පුළුවන්. නමුත් අපිට ලයිටිං ගැන හරිහමං විදිහට හරියට ඉන්ඩස්ට්‍රි එකේ වැඩ කරන අනිත් අයට තියෙන දැනුම අපිට තිබ්බ නැති වුණොත් අපේ නිර්මාණය සාර්ථක වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා ඔයා තුන්වෙනියට අවධානය වැඩිපුර යොමු කරන්න ඕන මාතෘකාවක් තමයි මෙන්න මේ 3D environment එකක් ලයිට් කරන්නේ කොහොමද කියන එක කියන්නේ. ඉතින් මේකට ගොඩක් ටියුටෝරියල්ස්, ගොඩක් කෝසස් වගේ ගොඩක් දේවල් ඉන්ටර්නෙට් එකේ ඔයාට හොයාගන්න පුළුවන්. ඒ වගේම ඔයාට මගේ YouTube channel එකෙත් බලන්න පුළුවන්. මම මේ සම්බන්ධයෙන් කතා කරලා තියෙන තවත් වීඩියෝස් තියෙනවා. ඉතින් මේක ගැන කියනකොට ඔයා හරියට ලයිටින් ප්ලේස් කරන පැත්ත අනුව ඔයාගේ නිර්මාණයේ තියෙන වැලියු එක සමහර විට වෙනස් වෙන්න පුළුවන්. රයිට්? ඉතින් ඔයාගේ හිතේ තියෙන දේ ඒ විදිහටම එළියට ගන්න නම් ඔයා රියල් වර්ල්ඩ් එකේ වැඩ කරන ලයිටින් එක්සැම්පල්ස් දිහා හොඳට බලන්න ඕනේ. ඉතින් ඒ වගේ ඔයාට නොලෙජ් එක ගොඩක් ග්‍රැබ් කරගත්තට පස්සේ පුළුවන් ඔයාගේ 3D සීන් එක ලයිට් කරන්න. ඉතින් ගොඩක් අය උත්සාහ කරනවා හොඳ විදිහට ලයිට් කරන්න. නමුත් ඒ අය ගොඩක් අසාර්ථකයි. මොකද මම අර කලින් කිව්ව විදිහට ලයිටින් ගැන තියෙන ෆන්ඩමෙන්ටල්ස් ඒගොල්ලන්ට නැති එක. ඉතින් ඒක නිසා මුලින්ම රියල් වර්ල්ඩ් එකේ ලයිට්ස් කොහොමද වැඩ කරන්න කියන එක ගැන බේසික් නොලෙජ් එක ඔයා ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාට පුළුවන් ඒ ටෙක්නික්ස් ඇප්ලයි කරලා ඔයාගේ 3D සීන් එකේ ලයිටිං ක්වොලිටි එක තවදුරටත් වැඩි කරගන්න. ඉතින් මේක දැනට එක්ස්පීරියන්ස් තියෙන ආටිස්ට් කෙනෙක්ට හරි මුලින්ම පටන් ගන්න කෙනෙක්ට හරි ගොඩක් වැදගත් වෙන පොයින්ට් එකක්. ඒක නිසා මේක ගැන ගොඩක් හොඳට අවධානය යොමු කරන්න ඕනේ. හරි. ඉතින් මේ ඊළඟට කතා කරන්න යන්නේ තවත් වැදගත් ඒරියා එකක් අපි මේ සබ්ජෙක්ට් එකේදී ફોකස් කරන්න ඕනේ. ඉතින් ඒක තමයි ටෙක්ස්චරින් සහ මැටීරියල් කියන්නේ. ඉතින් මෙන්න මේ ටෙක්ස්චරින් සහ මැටීරියල් කියන එක ඔයා ගොඩක් හොඳට ඉගෙන ගන්න ඕන කාරණාවක්. ගොඩක් බේසික් දේවල් තියෙනවා ඉගෙන ගන්න. ඉතින් කොහොමද ටෙක්ස්චර්ස් මැප් වැඩ කරන්නේ? කොහොමද ඒ ටෙක්ස්චර් මැප්ස් එකතු කරලා මැටීරියල් එකක් සෙටප් කරන්නේ? වගේ දේවල් ඔයා දැනගන්න ඕනේ. ඒ වගේම තමයි අපි ටෙක්ස්චර්ස් මැටීරියල්ස් ගැන කතා කරනකොට අපි කලින් කතා කරා ලයිටිං සම්බන්ධයෙන් මේ ප්‍රශ්නයක් ගැන. එතකොට මේ ටෙක්ස්චරින් සහ ලයිටිං කියන දෙකත් එකට එකතු වෙලා තමයි ඔයාගේ අවසාන නිර්මාණයේ ක්වොලිටි එක එළියට එන්නේ. ඉතින් ඔයා කරන දේ අවසානට හරියට ක්වොලිටි එකට එළියට එන්න නම් ලයිටිං ටෙක්ස්චරින් කියන දෙකම මැටීරියල්ස් කියන මේ කීපෙම හොඳ තත්වයෙන් ඔයා දැනගෙන ඉන්න ඕනේ. මොකද සාමාන්‍යයෙන් අපි හොඳ සපෝට් කරන ලයිටිං විදි ඒ කියන්නේ ලයිටිං වලට සපෝට් කරන විදිහට මැටීරියල්ස් එතකොට ඔය ටෙක්ස්චර්ස් ටික හරියට හදාගත්තේ නැති වුණොත් අපේ බලාපොරොත්තු වෙන විදිහට ක්වොලිටි එක එන්නේ නැහැ. උදාහරණයක් විදිහට අපි ගත්තොත් රෆ්නස් කියන්නේ මොකද්ද? එතකොට මෙටැලික් වැලියුස් කියන්නේ මොකද්ද? එතකොට එමිෂන් වැලියු එක මොන විදිහටද වැඩ කරන්නේ? සබ්සර්ෆේස් ස්කැටරින් වගේ දේවල්. එතකොට ටෙක්ස්චර් මැප්ස් ගත්තොත් එහෙම අපි කොහොමද ටෙක්ස්චර් මැප් හදාගන්නේ? මොනවද ටෙක්ස්චර් මැප් හදන්න තියෙන ක්‍රම? මොනවද ඒවට පාවිච්චි කරන්න පුළුවන් මෘදුකාංක? මෙන්න මේ වගේ දේවල් ගැන අපිට හොඳ දැනුමක් තියෙන්න ඕනේ. එතකොට තමයි අපිට ඉස්සරහට යන්න පුළුවන් හැකියාවක් තියෙන්නේ හොඳ නිර්මාණ කරන්න. ඉතින් මේ දෙකේ තියෙන වැදගත්කම තමයි අපි ටෙක්ස්චර්ස් සහ මැටීරියල් සම්බන්ධයෙන් කතා කරනකොට අපිට වැදගත්ම දෙයක් තමයි අපි ගේම් එන්ජින් එකකට අපේ මොඩල් එක ප්‍රිපෙයාර් කරනවා නම් ඒ කියන්නේ අපි මොඩල් එක හදනවා නම් එතකොට අපි ගේම් එන්ජින් එකට ගැලපෙන විදිහට මෙන්න මේ මැටීරියල්ස් ඒ වගේම ටෙක්ස්චර් මැප්ස් ටික සෙටප් කරන්න ඕනේ. එතකොට අපි Unity එන්ජින් එක ගත්තොත් ඒකේ වැඩ කරන මැටීරියල් සෙටප් එක වෙනස්. ඒකේ වැඩ කරන ෂේඩර්ස් වෙනස්. එන්නේ විදිහට තමයි වැඩ කරන්නේ. එතකොට අපි කොහොම හරි ඒ එන්ජින් එකට ගැලපෙන විදිහට අපේ මොඩල් එකයි ටෙක්ස්චර් මැප් ටිකයි මැටීරියල්ස් ටිකයි හැදුවොත් විතරයි ඒක වැඩ කරන්නේ. අපි ගත්තොත් ගේම් එන්ජින් එකකදී ඩ්‍රෝ කෝල්ස් කියලා જાතියක් තියෙනවා. ඒකෙන් අපේ ගේම් එක ඔප්ටිමයිස් කරන්න අවශ්‍ය කරන විදිහට තමයි ඩ්‍රෝ කෝල්ස් ප්‍රමාණය අඩු කරලා වැඩි කරලා හදාගන්න. ඉතින් පුළුවන් තරම් ඩ්‍රෝ කෝල්ස් ප්‍රමාණය අඩු වෙනකොට තමයි අපේ ගේම් එක හොඳට ඔප්ටිමයිස් වෙන්නේ. ඉතින් මෙතනදී ඒක වැදගත් වෙන්නේ 3D ආටිස්ට් කෙනෙක්ට ඇයි? ඉතින් ඔයා එක මොඩල් එකක් ඇතුලේ මැටීරියල් කවුන්ට් එක ගොඩක් දාලා තියෙනවා. හිතන්නකෝ ඔයා කැරක්ටර් එකක් හදනවා කියලා. කැරක්ටර් එකේ ගොඩක් පොඩි පොඩි කෑලි කොටක් තියෙනවා. ඇඳුම් තියෙනවා, වේපන්ස් තියෙනවා, තව මොනවා හරි ඔය වගේ ඉක්විප්මන්ට්ස් තියෙනවා. ඉතින් මේවා ඔක්කොම ඔයා වෙන වෙනම පොඩි පොඩි මැටීරියල්ස් විදිහට දාලා තිබ්බොත්
අර ගේම් එන්ජින් එකේදී ඔයාගේ මොඩල් එක ලෝඩ් කරනකොට ඩ්‍රොප් හෝල්ස් ප්‍රමාණය වැඩි වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඔයා 3D ආටිස්ට් කෙනෙක් විදිහට මෙන්න මේ රික්වයර්මන්ට් එක ගන්නකොටත් ගොඩක් හොඳින් අවධානයක් දෙන්න ඕනේ මෙන්න මේ කාරණා ගැන. ඉතින් මං හිතනවා සරල අදහසක් එන්න ඇති මෙන්න මේ ටෙක්ස්චරින් සහ මැටීරියල් සම්බන්ධයෙන් ඔයා ඇයි වැඩිපුරට කාලය යොදවලා මේ දේවල් ඉගෙන ගන්න ඕනි කියලා. ඉතින් අපි බලමු ඊළඟ මාතෘකාව මොකක්ද ඔයා තවදුරටත් අවධානය යොමු කරන්න ඕනේ කියන එක. right. ඉතින් අපි දැන් මාතෘකා කීපයක් ගැන කතා කරා. ඉතින් ඊළඟට ඔයා ඇත්තටම අවධානය දෙන්න ඕනේ 3D ආටිස්ට් කෙනෙක් විදිහට රිගින් කියන මාතෘකාවට. ඉතින් මෙන්න මේ රිගින් කියන සබ්ජෙක්ට් එක ආවට පස්සේ මේක වෙනමම එකක්. ඉතින් මේකට ගොඩක් ලොකු එෆර්ට් එකක් දාන්න ඕනේ. රිගින් වලදී සාමාන්‍යයෙන් අපි යූස් කරන software එක අනුව කෝඩින් සයිඩ් එකත් යූස් කරනවා මේ රිගින් වලට. ඉතින් රිගින් කියන සබ්ජෙක්ට් එක ඇතුලේ එක එක software වලට එක එක විදිහට ආවෙනික වෙච්ච දේවල් තියෙනවා. ඉතින් අපි Blender ගැන කතා කරොත් Blender වල drivers කියලා જાතියක් තියෙනවා, bones තියෙනවා, bones වර්ග තියෙනවා. ඉතින් මේ දේවල් ගැන හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ. එතකොට රිගින් වලත් fundamentals ඔයා තෝරගන්න මෘදුකාංගය අනුව කොහොමද ඒක ඇතුලේ රිග් කරන සිස්ටම් එක හදාගන්නේ? ඒකට අවශ්‍ය කරන මූලික කොටස් මොනවද? එතකොට සාමාන්‍යයෙන් bones කියන එක ඕනම software එකක කියන්නේ 3D software එක rigging කියන කොටසේ bone කියලා එකක් තියෙනවා. එතකොට ඒක සාමාන්‍යයෙන් ගත්තොත් ඒක පොදු කාරණාවක්. හරි. එතකොට bone එකක් කියන එක ඔයාට ඕනම software එකක් ඇතුලේ මේ අහන්න දකින්න පුළුවන් දෙයක්. ඉතින් මේ දේවල් චේන් එකක් වගේ එකකට එක යා කරලා කියන්නේ අපි හිතමු එකකට එකක් සම්බන්ධ කරලා තමයි අපි මේ දේවල් හදන්නේ. එතකොට ස්කීනින් කියලා කියනවා කැරක්ටර් එකක් අපි ගත්තොත් දැන් සාමාන්‍යයෙන් අපේ අතක් වගේ නැමෙන කොටසක් තියෙනවා නම් ස්කීන් කරන්න ඕන අපි ඒවා. එතකොට weight painting කියලා જાතියක් තියෙනවා. එතකොට මෙන්න මේ weight painting කියන දේ කරලා තමයි අපි bones අපේ mesh එකට attach කරන්නේ. ඉතින් මේ වගේ ලොකු process එකක් තියෙනවා මෙන්න මේ rigging කියන එක ඇතුලේ. ඉතින් මේ අපි එක වෙනම කතා කරපු හැම මාතෘකාවක්ම 3D ඉන්ඩස්ට්‍රි එකේ කෙනෙක්ට එක්ස්පර්ට් ලෙවල් එකට යනකම්ම ප්‍රගුණ කරන්න පුළුවන් මාතෘකා. උදාහරණයකට ගත්තොත් කෙනෙක්ට ලයිටිං ආටිස්ට් කෙනෙක් වෙන්න පුළුවන්. 3D සබ්ජෙක්ට් එකේම තමයි. හැබැයි එයා ගොඩක් ස්පෙෂල් වෙන්නේ ලයිටිං වලට. එතකොට තව කෙනෙක්ට ටෙක්ස්චරින් ඇන්ඩ් මැටීරියල් ආටිස්ට් කෙනෙක් වෙන්න පුළුවන්. එතකොට එයා ඒකට තමයි වැඩිපුර දක්ෂතාවයක් තියෙන්නේ. ඉතින් ඉන්ඩස්ට්‍රි එකේ ගොඩක් වෙලාවට මේ ලංකාව ඇතුලේ නම් පොදුවේ මේ දේවල් හැම එකක්ම දන්න අයව තමයි. ගොඩක් වෙලාවට හැමදේම දන්න කෙනෙක්ව තමයි ජොබ් එකකට ගන්න possibility එක වැඩි. ඉතින් ඒ වගේ කෙනෙක්ට තමයි සාමාන්‍යයෙන් දැනට ලංකාව ඇතුලේ මෙන්න මේ 3D කියන සබ්ජෙක්ට් එක ඇතුලේ ජොබ් එකක් හරි එහෙම නැත්නම් ප්‍රොජෙක්ට් එකක් හරි ගන්න පුළුවන් සම්භාවිතාව වැඩි. ඉතින් මේ මාතෘකා ටික අතරින් මට ඔයාට කියන්න තියෙන්නේ ඔයා මේ හැම දෙයක් ගැනම හොඳාකාරව දන්නවනම් යම් තාක් දුරකට මේ හැම දේ ගැනම හොඳින් ඔයා දන්නවනම් ඔයාට ජොබ් එකක් හරි එහෙම නැත්නම් වෙන ප්‍රොජෙක්ට් එකක් හරි කතා කරලා ගන්න පුළුවන් ඉඩ ප්‍රමාණය වැඩි වෙනවා. ඉතින් දැනට ඔයා එක ඒරියා එකකට විතරක් නම් ફોකස් කරගෙන ඉන්නේ. මට දෙන්න පුළුවන් පොඩි අවවාදයක් තමයි ඔයා හැම සයිඩ් එකක්ම ફોකස් කරලා බලන්න. එතකොට ඔයාට ලංකාව ඇතුලේ වගේම ෆොරින් ප්‍රොජෙක්ට් වලටත් ඒ වගේම සමහර වෙලාවට ජොබ් වලටත් ඔයාට ගොඩක් ලොකු ඔපචුනිටිස් තියෙන්න පුළුවන්. ඉතින් රිගින් කියන එක ඇතුලේ ගොඩක් වෙලාවට ඒකේ මැත් පැත්ත පොඩ්ඩක් එනවා සමහර වෙලාවට. මොකද සමහර බෝන්ස් නැමෙන්න, සමහර බෝන්ස් රොටේට් වෙන විදිහ, සමහර තව බෝන් එකක් කන්ට්‍රෝල් වෙන විදිහෙන් තව බෝන් එකක් කන්ට්‍රෝල් වෙන්න ඒක ඔපොසිට් පැත්තට වෙන්න පුළුවන්. අන්න ඒ වගේ ගොඩක් මෙකැනිසම්ස් තියෙනවා මේක ඇතුලේ. ඉතින් රිගින් වෙනමම ෆලෝ කරන්න ඕනේ දෙයක්. ඒකෙන් තමයි ඔයා හදන මොඩල් එක ලයිව් කරන්න. ඒ කියන්නේ ඔයාගේ මොඩල් එක ඇනිමේට් කරනවා නම් අනිවාර්යෙන් අපි රිගින් කියන ස්ටෙප් එකට යන්න ඕනේ. ඉතින් ආටිස්ට් කෙනෙක් විදිහට 3D ඉගෙන ගන්න කෙනෙක් විදිහට ඔයා ඉගෙන ගන්න ඉන්නවා නම් අනිවාර්යෙන් මෙන්න මේ රිගින් කියන එකේ ෆන්ඩමෙන්ටල්ස් ටික අනිවාර්යෙන්ම ඔයා දැනගෙන ඉන්න ඕනේ. මොකද ඔයාගේ මොඩල් එක ඔයා ප්‍රිපෙයාර් කරන්නේ ඇනිමේෂන් එකකට නම් ඔයා කැරක්ටර් එකක් වෙන්න පුළුවන්, වෙන මොකක් හරි විදිහ එකක් වෙන්න පුළුවන්. ඔයා හදන මොඩල් එක ඔයාට බාර දෙන කෙනා ඉන්නවා නම් එයා ඔයත් එක්ක කතා කරනකොට ඔයා අහන්නම ඕනේ එක වැදගත් ප්‍රශ්නයක් තමයි මේක ඇනිමේෂන් එකකටද, මේක ඇනිමේට් වෙන ප්‍රොඩක්ට් එකක්ද? එතකොට ඇනිමේට් කරන්නේ කවුද? ඔයාගේ මොඩල් එක විතරක් හදලා එයා වෙනම මේක කෙනෙක්ට දීලා ඇනිමේට් කරන්න හිතාගෙන ඉන්නවනම්
ඔයා අනිවාර්යෙන් දැනගන්න ඕනේ ඇනිමේට් කරන්න පොසිබිලිටි එකක් කියලා රිග් කරන්න පහසු වෙන විදිහට සමහර කොටස් වෙන වෙනම මොඩල් කරන්නත්. ඉතින් මෙන්න මේ වගේ කාරණා පිළිබඳ ඔයා රිගින් කියන සබ්ජෙක්ට් එක ඇතුළේදී ගොඩක් අවධානය යොමු කරන්න ඕනේ. රයිට්. ඉතින් අපි බලමු එහෙනම් ඊළඟ ඒරියා එක මොකද්ද ඔයා ફોකස් කරන්න ඕනේ කියන එක. හරි. ඉතින් පොදුවේ ගත්තහම 3D කියන සබ්ජෙක්ට් එකට සහ ඊළඟට ඔයා මෘදුකාංගයක් ඉගෙන ගන්නවා නම් මේ දේවල් කරන්න ඒකට අදාළ කරන දේවල් ටික අපි දැන් මේ මාතෘකා ටිකේදී කතා කරලා ඉවරයි. ඉතින් ඊළඟ මාතෘකා ටික තියෙන්නේ පොදු කරුණු ටිකක් සම්බන්ධයෙන්. ඉතින් මේ වීඩියෝ එකේ වීඩියෝ ලෙන්ත් එක පොඩ්ඩක් වැඩි වෙනවා. ඒ දේවලුත් අපි මේ වීඩියෝ එකේදීම කතා කරන්න ගියොත්. ඉතින් ඒක නිසා මම හිතුවා ඒ ටික වෙනම වීඩියෝ එකක් විදිහට ඔයගොල්ලොන්ට බලන්න දාන්න. ඉතින් අපි ඒ වීඩියෝ එකේදී ඒ පොදු කරුණු ටික ගැන කතා කරමු. ඉතින් දැනට මේ වීඩියෝ එක මෙතනින් මම ඉවර කරනවා. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක පුරාවට කතා කරපු කරුණු සම්බන්ධයෙන් ගොඩක් හොඳ දැනුමක් හොඳ අවබෝධයක් එන්න ඇති. ඉතින් මේ දේවල් ගැන තවදුරටත් හොයලා බලන්න. ඊට පස්සේ ඔයා පටන් ගත්තේ නැති කෙනෙක් නම් මේ කරුණුත් එක්ක ඔයාගේ 3D ඉන්ඩස්ට්‍රි එකට මේ ස්ටෙප් එක තියන්න පටන් ගන්න. දැනට වැඩ කරගෙන ඉන්නවා නම් මේ දේවල් ගැන පොඩ්ඩක් අවධානය දෙන්න. ඉතින් මං හිතනවා ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේ වගේ ඉන්ට්‍රස්ටිං ටොපික් ගැන මං ඉස්සරහට කතා කරනවා තව. ඔයගොල්ලන්ට කැමති නම් මගේ channel එක subscribe කරලා තියාගන්න පුළුවන්. ඒ වගේම මේක share කරන්න කැමති කෙනෙක් ඉන්නවා නම් තව කාට හරි වැදගත් වෙයි කියලා හිතනවා නම් මේක share කරන්න. ඉතින් like කරලා ඔයගොල්ලන්ට comment section එකේ ඔයගොල්ලන්ට තියෙන ගැටලු ගැන අහන්න පුළුවන්. අපිට පුළුවන් ඒවට උත්තර දෙන්න. ඉතින් එහෙමනම් හැමෝටම සුබ දවසක්. ආයෙත් අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බ වෙමු.